අද මගේ ඇසිස්ටන්ට්ස්ලා පෝෂන් එකක් බිව්වා. ඒකෙන් ඒගොල්ලෝ ඉන්විසිබල් වුණා. මගේ ඇසිස්ටන්ට්ස්ලා පෝෂන් එකක් බිව්වා. ඒකෙන් ඒගොල්ලෝ ඉන්විසිබල් වුණා. මොන් මන්ද ඔයගොල්ලන්ට ඒගොල්ලම පෙන්නනවා. අද අපිත් එක්ක හිටන ඇසිස්ටන්ට් හීරු කුඩා නෝනි සහ පෙපර් කුඩාලියනගේ පෙපර් කුඩාලියනට පෝෂන් එක බොන්න අමතක. තාප් ඒ අලුතෙන් ආපු ඇසිස්ටන්ට් ඉන්නවා. ඇසිස්ටන්ට් සුගර් හායි කියන්න. තව අපේ O level A9 ඉන්නවා. අපේ ටිකක් පරණ ඇසිස්ටන්ට් ගයිනි ඉන්නවා. ඇසිස්ටන්ට් ගයිනි හායි කියන්න. හායි. හරි දැන් ඉතින් අපි ඉන්ග්‍රීඩියන්ට්ස් ටිකට යමු. අද අපිට තියෙන 3 ඉන්ග්‍රීඩියන්ට් රෙසිපි එකක්. අපිට ඕන කරනවා flour, butter සහ icing sugar. හරි එහෙනම් දැන් ඉතින් අපි මේක හදන්න යමු. හරි guys ඉතින් අපි මුලින්ම butter ටික දාගන්නවා. ඊළඟට අපි අපේ icing sugar ටික දාගන්නවා. මෙන්න ලස්සන දාගන්න. හරි guys ඉතින් දැන් අපි බීට් කරගන්න තියෙන්නේ. දැන් අපි බීට් කරලා ඉවරයි. හරි guys ඉතින් දැන් අපි අපේ flour ටික කොටස් දෙකකට වෙන් කරලා එක එක විදිහට දාගන්න. ඒකේ එක කොටසක් දාගන්න. එක කොටසක් දාගන්න. වාගේ එකයි දාන්නේ. එක හරි guys ඉතින් දැන් අපි flour ටික මෙන්න මේ විදිහට mix කරගන්න ඕනේ. flour එකේ දෙවෙනි part එකක් ටික ටික add කරලා මේ විදිහට dough එක knead කරගන්න ඕනේ. රස වෙන්න පිටි පිටි ටිකක් දාගන්න පුළුවන්. හරි guys ඉතින් දැන් අපි අපේ cookie dough එක ziploc bag එකකට දාගන්නවා. මගේ ඇසිස්ටන්ට් ලාට අත්තුන ගන්න. දැන් අපි අපේ cookie dough එක පැයකට ෆ්‍රිජ් එකේ දාගන්න ඕනේ. එතක අපි යන් ගේම් එකක් ගහන්න. හරි හරි. මම හරි ළමයාගේ තැන් වලට යන්න. හරි guys ඉතින් දැන් අපි මේක ෆ්‍රිජ් එකෙන් ගත්තට පස්සේ flour දාලා මේක හොඳට ස්මූත් කරලා තලා ගන්න ඕනේ. මේ විදිහට
දැන් තමයි satisfy වෙලා ඔයාලා cookie cutter එකේ cookies ටික කපා ගන්න යන්නේ. කපන්න අපරා. හරි guys ඉතින් දැන් අපි මේක විනාඩි 15ක් සෙල්සියස් අංශයක අයියෝ හරි guys ඉතින් දැන් අපි මේක විනාඩි 15කට 180 degrees දාගන්නවා oven එකට. Round 2. අයියෝ ඒක හරියන්නේ. ආයෙත් Round 2. පල්ල මේ හරියට. Round 2. Finish him. Round 2. අයියෝ. මේ Round 2. Finish him.